මොහොතක් ධර්ම ශ්‍රවණය තුළින් ජීවිතය හදාගන්නට දහම් පණිවිඩයක් එකතු කරගන්නට සූදානම් වෙමු. තැන් තැන් වල ඉන්න එපා, සියලු දෙනාම ඉස්සරහට එන්න ඉඩ තියෙන ඕන තරම්. ඒ නිසා ධර්ම ශ්‍රවණය සඳහා ආවනම් අනිත් අයට කරදරයක් නොවන විදිහට තමන් ධර්ම ශ්‍රවණය කරන්න. ඒ හින්දා මේ ඉදිරිපස ඉඩ තියෙනවා. හැම දෙනාම ඇවිල්ලා තැන්පත් වෙන්න ධර්ම දේශනාව ඉවර වෙනතුරු ධර්ම දේශනාව සඳහා සම්බන්ධ වෙන්න. අද විශේෂ වූ ධර්ම දේශනාවක් මේ වස්සාන සමය තුළ අප විහාරස්ථානයේ සිදු කරගන්නට කටයුතු සංවිධානය කරගත්තා. ඒ අනුව අපි දේශකයාණන් වහන්සේට ආරාධනා කරන්නට යෙදුණා. එතකොටත් අපේ පණ්ඩිත හාමුදුරුවන් වහන්සේගේ අපට දිනයක් ලබා ගන්න බොහොම අමාරු කාර්යයක් වුණා. ලබන වර්ෂයටත් උන්වහන්සේ මේ වෙනකොට ධර්ම දේශනාවන් සඳහා දින වෙන් කරගෙන තිබුණ නිසා ඉතින් අප කෙරේ අනුකම්පාවෙන් උන්වහන්සේ අද දිනේදී ධර්ම දේශනා කීපයකට උදේ සම්බන්ධ වෙලා තමයි අද මේ ධර්ම දේශනාව සඳහා වැඩමවන්නට යෙදුනේ. ඉතින් ඒ නිසා උන්වහන්සේ පිළිගැනීමයි මේ අවස්ථාවේදී සිද්ධ කරන්නේ. අමුතුවෙන් පිළි අරගන්න දෙයක් නෑ, උන්වහන්සේ ගැන කියන්න දෙයක් නෑ, මතක් කරන්න දෙයක් නෑ. මේ සියලු දෙනාම අපේ ගෞරවනීය පණ්ඩිත හාමුදුරුවන් වහන්සේ හඳුනනවා, දැකලා තියෙනවා, සජීවීව දැක ගන්නට ලැබුණේ සමහර වෙලාවට අද වෙන්න ඇති. උන්වහන්සේගේ ධර්ම දේශනාවන් හැම දෙනාම ශ්‍රවණය කරලා තියෙන නිසා අද මේ ධර්ම දේශනාවට ඔබ සම්බන්ධ වෙන්නේ. ඉතින් ඒ නිසා අපි ගෞරවනීය පණ්ඩිත හාමුදුරුවන් වහන්සේ මේ අවස්ථාවේ පිළිගැනීමයි සිද්ධ කරනු ලබන්නේ. විශේෂයෙන් මතක් කරන්නට ඕනේ උන්වහන්සේගේ විශ්වවිද්‍යාලයේ උන්වහන්සේත් එක්ක එකට ඉගෙන ගත්ත ගෞරවනීය ස්වාමීන් වහන්සේ නමක් තමයි අප පිරිවෙනෙහි පරිවේණාධිපති ස්වාමීන් වහන්සේ. උන්වහන්සේ මතක් කරන්න කියලා කිව්වා. ඒ නිසාවටයි මේ මතක් කිරීම සිද්ධ කරන්නට යෙදුනේ. ඉතින් උන්වහන්සේ අපි කවුරුත් දන්න හඳුනන විචිත්‍ර ධර්ම කථික නිකවැරටිය සමදරාපිටිය ශ්‍රී පාලිත පිරිවෙන් පරිවේණාධිපති ගණේවැව පුරාණ රාජමහා විහාරාධිකාරී රූපවාහිනී ගුවන් විදුලි ධර්මදේශක පූජ්‍ය කත්නෝරුවේ සිරිධම්ම ස්වාමීන් වහන්සේ තමයි අද මේ ධර්ම දේශනාව සඳහා වැඩමවන්නට යෙදුනේ. උන්වහන්සේ අපි පිළි අර ගනිමු. හැම දෙනාම එක හඬට සාදු නාදයක් පවත්වමින්. ඊළඟට මේ ධර්ම දේශනාවේ අරමුණ පිළිබඳව පැහැදිලි කිරීමයි සිද්ධ කරන්නේ. ඒ අනුව අද මේ ධර්ම දේශනා පින්කමේ දායකත්වයේ දරන පින්වතුන් ප්‍රසාද් චින්තක මහත්මයා ඇතුළු පවුලේ සියලු දෙනාම එකතු වෙලා තමයි මේ ධර්ම දේශනා පින්කම සඳහා දායකත්වයේ දරමින් කටයුතු සිද්ධ කරන්නේ. මෙවර කඨින චීවර පූජාවේ දායකත්වයේ දරමින් ඒ පවුලේ සියලු දෙනාම එකතු වෙලා මේ පින්කම් සිද්ධ කරනු ලබනවා. මේ ධර්ම දේශනා පින්කමත් ඒ පවුලේ හැම දෙනාම සහ ඒ පවුල් වලට සම්බන්ධ හිත මිත්‍රාදී සියලු දෙනාගේම සහයෝගය ඇතිව තමයි මේ පින්කම සිද්ධ කරනු ලබන්නේ. ඉතින් නම් ගම් වශයෙන් සඳහන් කරන්නේ නැහැ. ඒ හැම දෙනාගේම ඒ හැම දෙනාම බොහොම උනන්දුවෙන් මේ ධර්ම දේශනාවට අප කැප වෙලා වැඩ කටයුතු සිද්ධ කරන්නට යෙදුණා. ඒ වගේම අපේ දායක පින්වතුනුත් මේ සඳහා බොහෝ වෙහෙස මහන්සි වෙලා කැප වෙලා වැඩ කළා. ඒ අයත් මතක් කරමින් මේ ධර්ම දේශනාවේ අරමුණ වැඩ වාසය කරන වැඩ වාසය කරන්නට යෙදුණු ගෞරවනීය අපවත් වී වදාළ කහඳව ධම්මවංශාභිදාන නායක මාහිමිපාණන් වහන්සේට පුණ්‍යානුමෝදනාවන් සිද්ධ කිරීම මෙහි පළමු අරමුණ හැටියට සඳහන් කරලා තියෙනවා. ඒ වගේම විහාරස්ථානයේ වැඩ වාසය කරන ගෞරවනීය මහා සංඝරත්නයටත් දේශකයාණන් වහන්සේටත් නිදුක් නිරෝගී ආශිර්වාද ප්‍රාර්ථනාවන් සිද්ධ කරනවා. ඒ වගේම ප්‍රසාද් චින්තක මහත්මයාගේ සුජීවත්ව සිටින දෙමාපියන් දෙපළට නිරෝගී සුවය පැතීම, පී.වී. ප්‍රසාදී මහත්මියගේ සුජීවත්ව සිටින දෙමාපියන් දෙපළට නිරෝගී සුවය පැතීම, ප්‍රසාද් චින්තක මහතාගේ හා පියුමි ප්‍රසාදී මහත්මියගේ දරු දෙපළට සෙත් ප්‍රාර්ථනා කිරීමත්, ඒ ප්‍රසාද් චින්තක මහත්මයාට උදව් උපකාර කරන හිත මිත්‍රාදී සියලු පවුල්වල හැම අයට ආශිර්වාද සෙත් පැතීමත් කියන අරමුණු මේ එක්කම සිද්ධ කරගන්නවා. ඒ වගේම අද දිනය ජන්මදිනය සමරන 63 වෙනි ජන්මදිනය සමරන ඉන්ද්‍රාණී ප්‍රේමලතා මහත්මියට නිදුක් නිරෝගී දීර්ඝායුෂ පැතීම, ඒ වගේම ලලිත් රේණුකා ඇතුළු මියගිය පවුලේ ඥාතීන්ට පින් අනුමෝදන් කිරීම කියන මෙන්න මේ පරමාර්ථ ඇති කරගෙන තමයි මේ ධර්ම දේශනා පින්කමේ දායකත්වය දරමින් මේ හැම දෙනාම කටයුතු සිද්ධ කරන්නේ. ඒ වගේම තමයි අද දින මේ පින්කම සාර්ථක කර ගැනීමට උදව් උපකාර කළ සියලු දෙනාට සහ ධර්ම දේශනාව ඇසීමට පැමිණ ඔබ සියලු දෙනාටමත් ඒ පවුල්වල සියලු දෙනාම ආශිර්වාදයන් සිද්ධ කරනවා. මේ ආශිර්වාදයන් සිද්ධ කිරීමේ පරමාර්ථය ඇති කරගෙන අද මේ ධර්ම දේශනා පින්කම සිද්ධ කරනු ලබන්නේ. ඉතින් කල් නොයවා අපි මේ ධර්ම දේශනාවට කාලය වෙන් කරනවා. මේ කරුණු කාරණා ටික මතක් කරන්නට යෙදුනේ අප දේශකයාණන් වහන්සේටත් ඔබ හැම දෙනාටම දැන ගැනීම පිණිස ප්‍රසාද් චින්තක මහත්මයා ඇතුළු ඒ පවුල්වල සියලු දෙනාමත් ඥාති යහළු සියලු දෙනාම පෞද්ගලිකව බොහෝ උදව් උපකාර කරමින් විහාරස්ථානයටත් මටත් බොහෝ ශක්තියක් වෙමින් කටයුතු සිද්ධ කරන්නට යෙදුණා. ඒවා මේ වෙලාවේ මතක් කරන්නේ නැහැ. මතක් කරන්න අවශ්‍ය නෑ. ඒ අය හැම දෙනාම දන්න නිසා මට කෙළේ ගුණයක් තියෙන නිසා මම මේ අවස්ථාවේදී ඒ හැම දෙනාටම පුණ්‍යානුමෝදනාවන් සිද්ධ කරනවා. කළ පින්කම් සියලු දේටම පෞද්ගලිකවත් විහාරස්ථානයටත් සිදු කළ සියලුම උදව් උපකාරවලට ඔබ හැම දෙනාටම පුණ්‍යානුමෝදනාවන් සිද්ධ කරමින් අද මේ උතුම් ධර්ම දේශනාව අප කෙරෙහි අනුකම්පාවෙන් සිදු කරවා දෙන හැටියට අප ගෞරවනීය දේශකයාණන් වහන්සේට ඉතාමත් ගෞරවයෙන් යුක්තව ආරාධනා කර සිටිනවා. අපි චාරිත්‍රානුකූලව දැහැත් වට්ටිය පිළිගන්වා ආරාධනා කිරීම සිද්ධ කරමු. හැම දෙනාම හඬ නගා සාදු නාදයක් පවත්වමු. තුන් පාරක් නමස්කාරය කියන්න පන්සිල් සමාදන් වීම සඳහා. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පුන්නං පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් පංචසීලං ධම්මං සාධුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තබ්බං. හොඳයි, නිශ්ශබ්ද වෙන්න. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ද්වේ මේ භික්ඛවේ පරියේසනා අරියාච පරියේසනා අනාරියාච පරියේසනාති. හොඳයි, පන්සලේ වැඩ ඉන්න ගෞරවනීය ලොකු හාමුදුරුවන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයෙන් අවසරයි. සද්ධර්ම ශ්‍රවණලාභී සත්පුරුෂ පින්නතුනේ පින්නතියනේ, මේ සියලු දෙනාම මේ පන්සලට එක්කහු වෙලා බලාගෙන ඉන්නේ, සූදානමින් සිටින්නේ බෞද්ධයෝ හැටියට. බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්ම මාර්ගයේ ජීවත් වෙන මිනිස්සු විදියට අපෙන් කෙරෙන්න ඕන කරන හොඳ යුතුකමක් ඉෂ්ට සිද්ධ කරන්නට. පින්කමේ අරමුණු බලාපොරොත්තු ඒ දායකත්වයේ දරන ප්‍රසාද් චින්තක මහත්මයා උදාර අරමුණු හදවතේ තියාගෙන තමයි පින්කම සිද්ධ කරන්නේ. ඒ සියල්ල හාමුදුරුවෝ විස්තර කරන්නට යෙදුණා.. බණ අහන්න ඇවිල්ලා ඉන්න සියලු දෙනාම කල්පනා කරන්න ඕනේ මූලික ප්‍රමුඛ කරුණු කාරණා කීපයක් තියෙනවා. පළවෙනි එක තමයි පින්නතුනේ, භික්ෂුන් වහන්සේලා හැටියට අපි මේ ඉටු කරන්නේ තථාගත බුදුරජාණන් වහන්සේ විසින් කරපු නියමයක්. උන්වහන්සේ පළමු රහත් 69 අමතලා පැහැදිලි කරනවා, චරත භික්ඛවේ චාරිකං නේ බහුජන හිතාය බහුජන සුඛාය. එහෙමනේ. මහණෙනි, බොහෝ ජනතාවගේ හිතසුව පිණිස සදහම් චාරිකාවේ යෙදෙන්න. ඒ උත්තරීතර අවවාදය තමයි මේ සිද්ධ කරන්නේ. අද මං මේ දේශනා කරන හතරවෙනි ධර්ම දේශනාව. මම ඊයේ කහටගස්දිගිලියේ බණක් කියලා පන්සලට එනකොට පාන්දර 3යි. ආපහු 4ට කොළඹ එන්න පිටත් වුණා උදේ වරායේ දේශනාව. ඊට පස්සේ මාධ්‍යවල දේශනා. මෙච්චර අනුකම්පාවෙන් මෙච්චර කැපකිරීමකින් මේ කටයුතු කරන්නේ ඇයි? මම මේ බණ කියන්න කලින් කියන්නේ. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවයට අර්ථයක් සපයන්න ඕනේ. ඔය ඇත්තන්ගේ ලොකු වගකීමක් තියෙනවා දැන්. මින් මනත කවදාවත් ඔය ජීවිතේ බොරුවට බණ අහන්න එපා. පැහැදිලිද මං කියන එක? කවදාවත් වංචාවට බණ අහන්න එපා. දැන් මෙතන මේ පැයක් හමාරක් අහගෙන ඉඳලා ඔය යනකොට කියන්නේ එහෙම නෑ. මරු බණ ටික, ෂෝක් බණ ටික දුන්න දෙන එක. නේ අරුන්ට වදින්න කිව්වා, මෙවුන්ට වදින්න කිව්වා. ඔය ඌව කී කී එහෙම යන්නේ නෑ. කියන වචනයක් ගානේ ඇති වෙන්න ඕන හැඟීම මොකද්ද? ඔය ඇත්තෝ හරි පින්වන්තයි. ඔය ඇත්තෝ හරි භාග්‍යවන්තයි. මොකද එහෙම දේශනා කරන්නේ? බණ අහන්න පින තියෙනවනේ. ඔය ඇත්තන්ට මම මේ මෙහෙම කියන්නේ පින්නතුන් උපදින සේරටම කන් ඇහෙනවද? කන් ඇහෙන්නේ නෑ. උපදින සේරටම කතා කරන්න පුළුවන්ද? බෑ. උපදින සේරටම ඇවිදින්න බෑ. උපදින සේරටම කන්න බොන්න බෑ. ඒ හැම අවස්ථාවක්ම ඔය ඇත්තන්ට තියෙනවා. එහෙනම් දැන් මොකද කරන්න ඕන? ඒ වගේම හොඳට වැඩ ගන්න. සංසාරේ කවදනම් පින්නත් අය බණ අහන්න හම්බෙයි? කවද වගේ හම්බෙයි? දැන් මේ අම්මලා තාත්තලා හිතාගෙන ඉන්නේ ලබන ආත්මේ කවුරු කවුරු වෙලා උපදී කියලා. එහෙම සැකයක්වත් නැද්ද? විශ්වාස කරන්ට මතක තියාගන්න. කල්ප ගානක් යනකම් මිනිස් වෙලා උපදින එකක් නෑ. කල්ප ගානක් යනකම් ඒ කියන්නේ බණ අහන්න හම්බෙන්නේ. බණ අහන එකත් නෙමෙයි අරුමේ. මොකද්ද අරුමේ? දැන්. මොකක් හරි අහලා තේරුම් ගන්න පුළුවන් කවුරු වෙලා ඉපදුනාම. බණ නම් ඔය ඉන්න බල්ලොන්ටත් ඇහෙනවා ඇතිනේ. තේරුම් ගන්න පුළුවන්. නිවන් මඟ අහුරන ප්‍රබල කාරණයක් තමයි වෙනත් නේ ව්‍යාපාදය, මේ කේන්තිය. මැරෙන්න කලින් පුරුදු වෙන්න මේ කේන්තිය නවත්තලා මැරෙන්න. තරහ ගන්න එක නවත්තලා මැරෙන්න. මෙහෙම දේශනා කරන්න හේතුව තමයි මම මේකේ තියෙන ඛේදවාචකය කියන්නේ කේන්ති යන එක. අපිට වැඩිපුරම කේන්ති යන්නේ, තරහ යන්නේ ගෙවල් වල මිනිස්සුත් එක්ක නෙමෙයිද? වැඩිපුරම අපි ඇවිස්සෙන්නේ කාත් එක්කද? අඳුරන්නේ නැති මිනිස්සුත් එක්ක කේන්ති යනවා. වෛර බඳින්න ඉක්මන් වෙන්නේ කාත් එක්කද? සහෝදරයොත් එක්ක. අපි ළඟින් ඉන්න මිනිස්සුත් එක්ක. ඉක්මනට තරහ පිරිමහන්න හදන්නේ කාත් එක්කද? අම්මා තාත්තත් එක්ක. ඇයි ඒ? රිප්ලයි නෑ නේ ඒවට. අම්මට තාත්තට මොක කිව්වත් ගැටලු තියෙනවද? ඔය ජීවිතේ මේ වෙනකොට තරහ පිරිමහන්න පටන් ගන්න ඉස්සරළම කන්නේ නැතුව ඉඳලා නැද්ද? මේක හරි පහසුවෙන් කරන්න පුළුවන් කට්ටිය කවුද? ගෙදර උදවිය. එහෙම නෙමෙයිද? දැන් මේ පින්නතුන්ට ඔය පාරවල් දිහා ඉන්නකොට කේන්ති යනවද? එහෙම එනවා නම් ඒක ලෙඩක්. ගෙදර ඉද්දිද කේන්ති යන්නේ, ඔය කඩවල් දිහා ඉන්නකොටද කේන්ති යන්නේ? ගෙදර ඉන්නකොට. පාලනය වෙන්න ඕන තැන කොහෙද? ගෙදර. එකටම හිතන්න. හෙට ඉඳන් කව කිසිම හේතුවක් මත අම්මා තාත්තා එක්ක අමනාපකම් තියාගන්න එපා. අපිට මතක නෑ පින්නතුනි, අවුරුදු 20න් එහා එච්චර මතක නෑ. 10න් එහා මතකද? අවුරුදු 5න් එහා මතකද? මිනිස්සුන්ට මතක තියෙන්නේ අපිට හොටු සූර ගන්න පුළුවන් කාලෙන් පස්සේ විතරයි. එහෙම නෙමෙයිද? මං ගියා ඔය ළමා වාට්ටුවකට කුරුණෑගල. අම්මා පොඩි එකා එක්ක ළඟ ඉන්නවා. අර තාත්තා ආවට පස්සේ අම්මා ගියා අර රෙදි කෑලි ටික හෝදන්න. තාත්තා පොඩි එකා ගාව තියලා. මට එදා තමයි ඇත්තටම තාත්තගේ අගය තේරුනේ. තාත්තලා කවුද කියලා තේරුනේ. ඔය ඇත්තන්ටත් එහෙම ගාණක් නෑ මෙව්ව කිව්වට මං දන්නවා. පස්සේ අර පොඩි එකාට මොකක් හරි අසනීපේ. මේ තාත්තට තේරුණා පොඩි එකාගේ නහය හිර වෙලා කියලා. පොඩි උන්ගේ හොටු හිර වුණාම කොහොමද අදින්නේ? ඇඟිල්ල තියලා පොඩි එකාට පිඹපන් කියනවද නෑ? කට තියලා අදිනවනේ නේ. තාත්තා පොඩි එකා දෝතට ගත්තා. අරගෙන පින්නතුනි කිසි හිරිකිතයක් නැතුව මුළු කටම නහයට තියලා ඇද්දනේ. අපේ ඔහොම කරලා නැද්ද? කියමු කාටද මතක? කාටද ඒ ගුණය සිහිපත් වෙන්නේ? අපේ අම්මා ඔහොම අපට කරලා තියෙනවා. අපේ එකපාර අපේ තාත්තා ඔහොම කරලා තියෙනවා. කට පුරවලා අරගෙන. ශක්තියක්වත් නැතුව වෙන්නත් නෑ. කාටද ඔහොම කරන්න පුළුවන්? කාටද පුළුවන්? අම්මටයි තාත්තටයි විතරයි. දරුවන්ට පුළුවන් ද ඒ විදිහට අම්මටයි තාත්තටයි කරන්න? කවදාවත් බෑ. ඒක කරන්න පුළුවන් අම්මටයි තාත්තටයි විතරමයි. කවදාවත් කිසිම හේතුවක් මත. අය මේ සාධාරණීකරණය කරන්න බෑ මේ හේතුව. නේ මට දුන්නේ අක්කට දුන්නා, මට දුන්නේ අයියට දුන්නා, අරුන්ට තමයි කෙරුවේ, අරකගේ ළමයි තමයි බැලුවේ. ඕවා මේ අවුරුදු 20න් පස්සේ මතක එව්වනේ. එච්චර කාලයක් හුලම් බීලද හැදුනේ? මම මෙහෙම කියන්නේ මං මහලු මඩම් වල බණ කියන්න යන හින්දා. කවදාවත් මේ මනස කිසිම හේතුවක් මත දෙමව්පියන්ගේ හිත් නම් රිද්දන්න එපා. පොරොන්දු වෙන්න. අධිෂ්ඨාන කරගන්න. අපිට මතක් වෙන්නේ කරපු වෙනස්කම් විතරයි. පොතක් පිරෙන්න හොඳ ලියලා තිබ්බත් මිනිස්සු මොකද කරන්නේ? ඒකේ වැරදි විතරක් දාලා අපූර්වට සාරාංශයක් ලියනවා. මිනිස්සුන්ට පේන්නේ අඩුපාඩු විතරයි. ඊළඟට ඔය සහෝදරයෝ, මම මේ කියන්නේ අර ළඟම කීප දෙනානේ අපේ කේන්තිය තරහ ඇවිස්සෙන බොහොම ඉක්මනට ප්‍රතිචාර දක්වන. දැන් අපේ අයියත් නැති වෙලා සති දෙකක් විතර නේද හිටපු එකම සහෝදරයා. එතකොට බිරිඳ දරුවෝ හින්දා මම මේ දරුවෝ බිරිඳ අවතක්සේරු කරනවා එහෙම නෙමෙයි හොඳේ. ගොඩක් පවුල්වල සහෝදරකම් නැති වෙන්නේ නැද්ද කසාදෙන් පස්සේ? මේ පැත්තේ නම් එහෙම නැතුව ඇති, මං කියන්නේ බොහෝ පැතිවල එහෙම වෙනවා. මහා ගෙදර බත් කෑම නවතිනවනේ අන්තිම බැන්දට පස්සේ. නිකන් මං කියනවට හිතන්න බාන්න අපේ පවුලේ කවුද එක්ක අහුවෙලා බත් කෑවේ කියලා. ඒව නැති වෙනවා. ඕන තරම් කසාද බඳින්න පුළුවන්. බැරිද? දරුවොත් හැදිය හැකි. සහෝදරයෝ හැදිය හැකි. සහෝදරයෝ හදන්න බෑ. අම්මා තාත්තා හැදිය හැකිද? අම්මා තාත්තා හදන්න බෑ. අර ළඟම ඉන්න ඕන පිරිසක් ඈත් වෙලා වගේ නැද්ද? එක මිටට ඉන්න ඕන පිරිසක් ඈත් වෙනවා. මතක තියාගන්න. අපේ අම්මලා තාත්තලා අපි හින්දා ඒ ඇත්තන්ගේ අම්මා තාත්තා සහෝදරයොත් ඈත් කරගන්නවා. එහෙම වෙන්නේ නැද්ද? ඉඩකඩම් රකින්න තරමක් රකින්නේ ඇයි? අහනකොට කියන්නේ හාමුදුරුවනේ අපේ ළමයින්ටත් එපැයි කියලා. එහෙම නෙමෙයිද කියන්නේ? දරුවන්ට ඕනනේ කියලා. ජීවිතේ එක පාරක් හම්බෙන සහෝදරකම එදිරිවාදිකම් වලට පෙරලා ගන්නවා. දරුවන්ට ඉඩකඩම් පරිස්සම් කරන්න. වෙන මොකටද? මේ පැතිවල තියෙනවද ඉඩකඩම් ගැටලු නැතුව ඇති මං හිතන්නේ. නෑ, බොහෝ පැතිවල තියෙනවා ඒක. මෙහෙ පැතිවල නැතුව ඇති. අනෙක් පැතිවල හරියට ඕවා තියෙනවා. පුරුදු වෙන්න. කාලෙකින් හම්බෙච්ච මිනිසත් භවය තුල හෙට ඉඳන් වෛරය අතාරින්න. කොහොමද වෛරය අතාරින්නේ? අර එක සෙන් කතාවක තියෙනවා බිරිඳ මැරුණට පස්සේ ස්වාමියා හාමුදුරු කෙනෙක් එක් කරගෙන ඇවිල්ලා පිරිත් කියනවා පින් අනුමෝදන් කරන්න. මේ ඔය ඇත්තෝ ගැන කියන්නේ. පිරිත් කියලා ඉවර වෙලා හාමුදුරුවන්ට කියනවා මේ පින් දෙන්න කිව්වට පස්සේ හාමුදුරුවෝ අතින් කියවුණා මේ සේරටම පින් සිද්ධ වේවා කියලා. අර මනුස්සයා ටක් ගාලා නැගිටලා කියනවා සේරටම දෙන්න බෑ, බිරිඳට විතරයි දෙන්න ඕන කියලා. මොනවාද? පින්. හාමුදුරුවෝ දන්නා ජාති කියලා පහදනවා නෑ, එහෙම නෑ, සේරටම දුන්නට අඩුවක් වෙන්නේ නෑ. සේරටම දෙන්න, හැබැයි අල්ලපු ගෙදර එක්කෙනාට දෙන්න එපා කියනවා. ඒ මනුස්සයාගේ නම කියලා කියනවා, එයාට නොදී අනෙක් සේරටම දෙන්න කියලා. අපෙත් මේක නෙමෙයිද තියෙන්නේ? ඔය ඇත්තන්ට සේරටම දෙන්න ඔය ඇත්තෝ අතේ මොකක් හරි තිබ්බොත් කවුරු හරි කෙනෙක් ඉන්නවා ඔය ඇත්තෝ ගාව. කාට දුන්නත් අරකට දෙන්නේ නෑ කියලා එකක් නැද්ද? කාට කෙරුවත් ඔවුන්ට කරන්නේ නෑ කියලා එකක් නැද්ද? ඔවුන්ට කෙරුවට වැඩක් නෑ කියලා එකක් නැද්ද? දැන් කොහොමද වෛරය නවත්තන්නේ? කෙරුවට වැඩක් නෑ කියනම කෙනාට තමයි කරන්න වෙන්නේ. ඒ මනුස්සයාට කෙරුවොත් තමයි වෛරය නවතින්නේ. පුරුදු වෙන්න. කවදනම් ආයේ මේ තෙරුවන් වැඩ ඉන්න භූමියක පස් පා ගන්නද? කවදනම් ආයේ මේ මහ පොළොවේ ගැටෙන්නද? මේ ත්‍රිවිධ රත්නය වැඩ ඉන්න භූමියේ ඉඳන් පින්නතුනි අධිෂ්ඨාන කරන්න හෙට ඉඳන් නම් වෛරක්කාරයෝ තියාගන්න එපා. මට ඉර හඳ වගේ විශ්වාසයි මං මෙව්වා කිව්වට ඔය ඇත්තෝ හැදෙන්නේ නෑ. මොකද අය මේ ජීවිතේ අහන පළවෙනි බණ. නමුත් ප්‍රගුණ කරන්න මේ අවස්ථාව මගහැර ගන්නට එපා. බල්ලෙක් තව බල්ලෙක් දැක්කහම මොකද කරන්නේ? කතා කරනවද? කණ්ඩ බයිනවා. ඒ බලු වැඩ කරන්න ඕන තරම් ආත්ම තියෙනවා. මේ පැති වල නැද්ද අර උදේට දැක්කහම මූණ කටක් බලලා හිනා වෙන්නේ නැති මිනිස්සු? ඔය ඇත්තන්ට මතක් වෙන්නේ නැති අපේ ගමේ අහවලා ආවාය කියලා. මේ පැති වල තියෙනවද කුලමල ප්‍රශ්න? නෑ. බොහෝ පැති වල ඔවා තියෙනවා. මම ඒකත් කියලාම ඉන්නම්. ඔය ඕන් දැන් මතක් වෙයි ඈ අපේ ගමේ අහවලා බල්ලෝ වෙලා උපදින්නේ කියලා මතක් කරගන්න. මිනිස්සුන්ගේ තියෙනවා නිලමක්කාරකම්. මිනිස්සුන්ගේ තියෙනවා මාන්නක්කාරකම්. වෙනදුනේ පෙර සංසාරේ කරපු පින්වල ආනුභාවයට කතා කරන්න හම්බුණානේ අපිට. වචන නාස්ති කරන්න එපා මින් මන තන එක පෙලන්න. වචන නාස්ති කරන්න එපා. අනෙක අවතක්සේරු කරන්න. වචන නාස්ති කරන්න එපා. අනෙකට රිද්දන්න. ගෙවල් වල වැඩිපුරම කරන්නේ මොකද්ද? ඔය අම්මලා උය උයා ඉන්න ගමන් මම මේ නිකන් කියනවට මේවා කරලා බලන්නකෝ. දෙපාරකට වැඩියෙන් අහන්නකො තව උයලා ඉවර නැද්ද කියලා. මොනවද කියන්නේ? කියන්නේ නැද්ද හිටපියව් කියලා ටිකක් පටන් ගන්න නැද්ද? කතා කරන්න බෑ. අම්මලා තාත්තලාගෙන් අහනව නේද ඔය කෑවද කියලා. මේ පැතිවල බොනවද නෑ? නෑ ඇත්තටම අහන්නේ. ඇත්තටම බොනවලු. නෑ බොහෝ පැතිවල බොනවා ඒකයි. නෑ බිව්වට කමක් නෑ. අරක්කු බොන්න එපා. මත්ද්‍රව්‍ය පාවිච්චි කරන්න එපා. හේතුව ඔය අම්මලා අහනවා තාත්තලාගෙන් ටිකක් උයලා තියලා බෙදලා තිබ්බට පස්සේ කෑවද කියලා අහනව නේද? එතකොට කොහොමද උත්තර දෙන්න ඕන? එක්කෝ කෑවා නැත්තම් නෑ. කියන්නේ නැද්ද අපූර්වට? තෝ දැක්කේ නැද්ද මං කෑවද නැද්ද කියලා අහන්නේ නැද්ද අනිත් පැත්තට? අහනවා. කාත් එක්කද ගෙදර හොඳින් කතා කරන්න පුළුවන්? ළමයිට කියන්නකො දෙතුන් පාරට වැඩියෙන් කන්න කියලා. අඩි හප්පලා කියන්නේ නැද්ද අඩේ හිටපියව කන්නම් කියලා. ළමයෙකුට පින්නතුනේ කියන්න බෑ කණ්ඩ කියලා. දෙමව්පියෝ කණ්ඩ එන්නේ. මොකක්ද ගෙදර තියෙන සැනසීම? ජීවිතේ පුරුදු වෙන්න. කිසිම හේතුවක් මත ඔය වචන අනෙකාගේ පීඩාවට නම් පාවිච්චි කරන්න එපා. මේ අවස්ථාව තියෙන්නේ බොහොම සීමිත කාලයයි. අපි අවුරුදු 700-800ක් මේකේ ඉන්නවද? මේ අවුරුදු 50ක් 60ක් ඉඳී. ඒ අර්ථෙන් බණ කියනකොට මං මැරෙන්න පුළුවන්. අහනකොට ඔය ඇත්තෝ මැරෙන්නත් පුළුවන්. මේවා හරි අස්ථාවරයි. මේ පුංචි කාලය තුල භෞතික ලෝකේ කිසිම දෙයක් ඈඳාගෙන කිසිම හේතුවක් මත වචනකින්වත් අනෙකා හැල්ලු කරන්න එපා. මානව ගුණ ධර්ම පුරුදු වෙන්න. බුදුවරු දේශනා කරනවා මංගල කරුණවල. ගාරවෝච නිවාතෝච, අනෙකට ගරු කරන්න පුරුදු වෙන්න. හිස නමන්න පුරුදු වෙන්න. අපේ තත්ත්වය තරාතිරම සමාන ගැලපෙන මිනිස්සුන්ට විතරක් නෙමෙයි ගරු කරන්න ඕනේ. ඒ ගරු කරන්න ඕනේ පින්වතුනි, අපේ හෘද සාක්ෂියට එකඟ වෙන්න පුළුවන් විදියට. මම පොඩි කරුණු දෙකක් කියන්නම්, මේක අද රෑ ගිහින් කරන්න ඕනේ. හැබැයි ඉතින් ඔය කෙළල හැන්දෑවට ගෙවල් වෙනවා නම් මේව කරන්න බෑ. මොන මෛත්‍රියද? හැන්දෑවේ නිදා ගන්න කලින් ඔය මුළු ලෝකෙටම මෛත්‍රී කරන්න. මේක කරන්න පුළුවන් වෙන්නේ මොන ආත්මෙද? මිනිස් වෙලා ඉපදුනාම විතරයි පින්නතුනේ. මේවා සත්තුන්ට කරන්න පුළුවන්. වෛරක්කාරයෝ නැති වෙන්න කියලා ප්‍රාර්ථනා කරන්න. ඔයත්තන්ගේ හිත්වල මේ වෙනකොටත් ඇති ඔවුන්ගේ මළ ගෙදරකටවත් යන්නේ නැහැ කියලා හිතාගන්න. අහගන්න. අපෙන් පලිගත්ත, අපිට වෛර කරපු, එදිරිවාදිකම් කරපු, අපිට අකුල් හෙළපු, අපිට නැති කාලේ නොබලපු සියලු දෙනාට බලන්න. ජීවිතේටවත් ඇහැක් කරලා බලපු නැති මිනිස්සුන්ට බලන්න. මේ ටික හදාගන්න තියෙන ඔය ටික කාලය විතරයි. අපි දන්නවා සමහර අම්මලා තාත්තලා ඉන්නවා දරුවන්ට කියනවා මේ අරුන් මෙහෙමයි නේ, මෙවුන් මෙහෙමයි, ඔවුන්ගේ ගෙවල් වල යන්න එපා, ආශ්‍රය කරන්න එපා. ගොඩක් දෙමව්පියෝ තමයි වෛරය ක්‍රෝධය පතුරන්නේ. දරුවන්ට අප්‍රිය කරවනවා දෙමව්පියෝ. දැන් අපි හිතමුකෝ හොඳ ඔයත්තන්ට මතක් වෙයි ඈ අපේ අම්මා තාත්තා වයි කියලා. ගෙදර ඉන්නවා කියලා. කණ්ඩ දෙන දරුවා, ක්ලිනික් එකේ යන දරුවා, බෙහෙත් ටික දෙන දරුවා ජීවිතේට ඒ මනුස්සයාගේ හොඳක් කියන්නේ නෑනේ. අවුරුද්දකට සැරයක් ඔය සරමකුයි චීත් එක්කුයි හැට්ටකුයි සීනි 250කුයි කිරිපිටි පැකට් එක්කුයි අරන් එන. ඔය ඈත ඉඳන් එන කවුරු හරි දරුවෙක් ඉන්නවනම් ලොකු කවුද? අර කොහේවත් ඉඳන් එන මනුස්සයෝ. අර හැමදාම කණ්ඩ බොණ්ඩ දෙන දරුවා දකින්නේ අඩු පාඩුනේ. අවුරුද්දකට දෙපාරක් විතර ආවට පස්සේ ඒ දරුවා ළඟට අරගෙන කියන්නේ මොනවාද? අර මොකක් හරි වෙච්ච අඩුපාඩුවක් කියන්නේ.. නෑ නිකන් මම මේ කියනවට හිතන්නකො ඔය කටවල් වලින් කවද්ද හොඳක් කිව්වේ කියලා. ජීවිතේ අධිෂ්ඨාන කරගන්න. ජීවිතේ ප්‍රාර්ථනා කරන්න. මින් මනත කවදාවත් ඔය කටවල් වලින් අනෙකාගේ අගුණ කියන්න එපා. මේවා නම් හදා ගන්න ඕන දේවල් පින්නතුනේ. අනෙකා පෙළලා අනෙකාගේ වැරදි කියපුවාම මාන්නක්කාරකම තියාගෙන මොකුන් වෙලාද උපදින්නේ? අතිමානෝ කුක්කුර මාන්නක්කාරයෝ උපදින්නේ බල්ලෝ වෙලා. ඒ නිසා ලැබපු මනුෂ්‍යාත්ම භාවයෙන් ප්‍රයෝජනයක් ඇති කරගන්නට නම් න පුරෝ පරං නිකුබ්බේත නාති මඤ්ඤේත කත්ත චිනං කංචි. කිසිවෙක් කිසිවෙකුට වෛර නොකරේවා. කිසිවෙක් කිසිවෙකුට නිന്ദා නොකරේවා. අවමන් නොකරේවා කියන ප්‍රාර්ථනාව හැන්දෑවටත් කරන්න, උදේටත් කරන්න. එහෙම කියන කරන එකේ ප්‍රතිඵලය කාටද තියෙන්නේ? ඒක අපිට. ඒක අපේ සංසාරයට හේතු වෙයි. කණ්ඩ පණින ඒවා නැති වෙයි. මේක ඉදිරිවාදිකම් පිරිමහන්න කාලයක් නෑ. මේකේ වෛර පිරිමහන්න කාලයක් නෑ. මොකද මෙහෙම දේශනා කරන්න හේතුව පින්වත්නි, ධනංජානි සූත්‍ර දේශනාව තුළ මම මේ බොහොම කෙටියෙන් කියන්නම්. කරුමෙටවත් වැස්සොත් එහෙම නේ. මොන බණද? ඔය සැරියුත් මහරහතන් වහන්සේගේ හොඳ මිත්‍රයෙක් තමයි ධනංජානි. ධනංජානි කියලා කියන්නේ රජ්ජුරුවන්ට හේත්තු වෙලා හොඳට හොරා කාපු මිනිහෙක්. මේ පැති වලත් හිටියද එහෙම නෑ. නෑ, පාරවල් වලින් ඔය නේ පාර හැම එකකම හොරා කාපු මිනිස්සු මේ පැති වල නම් නැතුව ඇති මං හිතන්නේ. ධනංජානි එවකට දේශපාලන අධිකාරියට හේත්තු වෙලා මොකද කෙරුවේ? රජ්ජුරුවන්ට හේත්තු වෙලා නොහොබිනා වැඩ සේරම කෙරුවා. සරියුත් අහනවා ධනංජානිගෙන්. ධනංජානි දැන් ඔව්ව කෙරුවට මොකක් හරි වුණාම කවුද ඉන්නේ කියලා අහනවා. ධනංජානි කියනවා මේ දරුවෝ හින්දා කෙරුවේ, බිරිඳ හින්දා කෙරුවේ, මේ තියෙන ප්‍රශ්න මේ ඥාද නෑදෑයෝ ඔහොම ගොඩාක් ජාති කියලා කියනවා. මං කරේ මේ මේ හින්දා. අවසානයේ ධනංජානි ඔත්පොළ වෙලා ඉන්නකොට පණිවිඩයක් යවනවා දරුවා අතේ සරියුත් මහරහතන් වහන්සේට. ඉක්මනට එන්න කියන් හාමුදුරුවන්ට කියලා පින්නතුනේ සරියුත් මහරහතන් වහන්සේ ළඟට ගියාට පස්සේ ධනංජානි නරකයේ උපදින්න සූදානම්. ධනංජානි කියනවා මට ඉන්න බෑ හාමුදුරුවනේ මං පිච්චෙනවා. ධනංජානි කියනවා මගේ ඔළුව වෑයකින් සහිනවා වාගේ. කකුල් දෙකෙන් දෙපැත්තට අදිනවා වාගේ. දැන් අර හාමුදුරුවෝ අහනවා කොයි දරුවෝ? හොඳට මතක තියාගන්න. ඔය හතර හන්දි වළංගු තියෙන කාලේ කටපණ තියෙන වෙලාවේ පව් ගොඩවල් කෙරුවා වගේ නෙමෙයි. මරණ මංචක එළොවයි මෙළොවයි දෝලනය වෙනකොට කවුද ඉන්නේ? ධනංජානිට කවුරුවත් නෑ. රජ්ජුරුවත් නෑ. කිසි කෙනෙක් නෑ. මොකද නිරන්තරයෙන් මිනිස්සු පව් කරන්නේ අනුන් මත. ඔය ඇත්තෝ කුණුහරුපයක් කියලා බැන්න නම් බැන්නේ කාටද? අපිටද අනුන්ටද? මං නිකන් මේ හිත කියනවට හිතන්නකො ඔය කටවල් වලින් මේ වෙනකොට කුණුහරුප කොච්චර කියලා තියෙනවද? පළල ඇති පගෝදි පිටි. පව්ද පින්ද? පින් සිද්ධ වෙනවද කුණුහරුප කිව්වට? පව් ගොඩවල්. කාටද කුණු හarපෙන් බැන්නේ? මේ අම්මලා ඇති හැටි වේසි කියලා බැනුම් අහලා ඇති. බැනලා නැද්ද? මොන බැනුම්ද? තඩි ගහනව නේද ගෙවල් වල පොඩ බැරි වෙච්ච ගමන්. ගුටිත් කාලා ඇති එමට. අපි වෙන කාට හරි බනිනවා. ඒ අකුසලය කවුද භුක්ති විඳින්න ඕන? මෙව්ව ඉතින් කිව්වට තේරෙන්නේ නෑනේ. වෙනතන මේවා පිච්චෙනවා මේකේ. ඉන්න බෑ. මිනිස්සු අනුන්ට වෛර කරනවා. අවසානයේ විඳවන්නේ කවුද? අපි විඳවන්න එපායි. දැන් ඔය මිනිස්සුන්ට සැකය ඇති වෙන්නේ කවුරු මතද? ජීවිතේ කවදාවත් අපිට අපි ගැන සැක හිතිලා තියෙනවද? සැක කරන තරමක් කරන්නේ කවුද? අනුන් නෙමේද? අපි සැක කරන්නේ අනුන්ව. කවුද මේ පිච්චෙන්නේ, කැලැත්තෙන්නේ, ඇවිස්සෙන්නේ, කලබල වෙන්නේ? ඔය මං ඔය දිල්ලි විශ්වවිද්‍යාලේ පශ්චාත් උපාධිය හදාරනකොට එක හින්දි ගෑනු ළමයෙක් හිටියා. මේ කියනවා මේ සේරම පෙරලාගෙන පන්තියට ආවා 9:15 විතර. මේ මිත්තා මම ඇහුවා මොකද ඔය කලබලේ කියලා. ෆෝන් එක පෙන්නනවා නේ. මං හිතුවේ ඩෙසුත් උස්සලා පොළොවේ ගහයි කියලා. බලනකොට මේ මට පෙන්නලා කියනවා බලන්න මේ කියලා. තාම ෆෝන් එක ඔන් කරලා නෑලු. කවුද? ඒ කෙල්ල යාළුවා ඉන්න කොල්ලා. තාම ෆෝන් එක ඔන් කරලා නැද්ද? ඔන්ලයින් ඇවිල්ලා නැද්ද කොහෙද? ඔන්ලයින් ඇවිල්ලා නෑ කියලා. මං කිව්වා ඉතින් කෝල් එකක් අරන් බලන්න. මේ නෑ නෑ මට සැකයි. මේ දවස මං එදා තමා තේරුම් ගත්තේ අනුන් ගැන සැක කරලා මිනිස්සු කොච්චර පිච්චෙනවද? මොකටද පින්නතුනි අනුන් ගැන සැක කරලා අපි පිච්චෙන්නේ? නැත්තම් මේක තේරෙන්නේ නැත්තම් පොඩි වැඩක් කියන්නම් අද ගෙවල් වලට ගිහිල්ලා කරන්න. මං මේ පවුල් ගිනි තියනව නෙමෙයි හොඳේ. කවුරු හරි දෙන්නෙක් කුස්සියේ කතා කර කර ඉන්න. කවුරු හරි කුස්සිය පැත්තට එනකොට මොකද කරන්න ඕන? කතාව නවත්තන්න ඕන. නෑ නිකන් කියනවට කරලා බලන්නකෝ. කරන්නේම නෑ. දීග මගුලුත් එක්ක යනවා. කවුරු හරි දෙන්නෙක් කතා කර කර ඉඳලා කතාව නවත්තපුවහම මොකද වෙන්නේ? සැකේ. මොකටද පින්නතුනි කවුරුවත් කතා කර කර ඉඳලා නවත්තපුවම අපි සැක කරන්නේ? පුරුදු වෙන්න අපිත් එක්ක ජීවත් වෙන්න. අපිට අපි විශ්වාසයි නම් එච්චරයි. අනෙකගේ අසත්පුරුෂකම් ගැන හිත හිත, අනෙකගේ කැතකම ගැන හිත හිත ඔට්ටු තට්ටු වෙනවට වඩා ජීවිතය අඩියක් හරි ඉස්සරහින් තියන්න මගේ සත්පුරුෂකම ගැන හිතන්න. කෛරාතේ තම් පුනක් පුනං නැවත නැවත සිහිපත් කරන්න. සුඛෝ පුඤ්ඤස්ස උච්චයෝ. එතකොට තමයි ඒ වගේ ආනිසංස වැඩි දියුණු වෙන්නේ, වර්ධනය වෙන්නේ. ඒ නිසා ධනංජානිටත් තිබ්බේ ඔය ප්‍රශ්න. අපිටත් තියෙන ඔය ප්‍රශ්න. මහා ප්‍රඥාවන්ත භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථායක සැරියුත් මහරහතන් වහන්සේ. ධනංජානිගේ හිත පිහිටනවා පින්නතුනේ නරකයේ ස්වභාවය කියලා තිරිසන් ලෝකෙ හිත පිහිටවනවා. තිරිසන් ලෝකේ ස්වභාවය සිහි ගන්වනවා. ඔය සත්තු කොච්චර වෙනනේ බල්ලෝ කන් කඩාගෙන කුණු වෙලා තැන් තැන් වල දුවන හැටි. නිකමටවත් එහෙම බය හිතෙලා නැද්ද තිරිසන් ලෝකේ අපි උපදී කියලා? ඔක උපදිනකන් තේරෙන්නේ නෑනේ පින්නතුනේ. ඕක තේරෙන්නේ එහා පැත්තයි මෙහා පැත්තයි පේනකොට. ඒක බලලා ආපහු එන්න පුළුවන්ද? ඕක බලන්න නම් ඉතින් මැරෙන්න වෙනවා. මතක තියාගන්න. ධනංජානිව තිරිසන් ලෝකේ භයානකකම පෙන්නලා දීලා හිත පිහිටවනවා ප්‍රේත ලෝකේ. ප්‍රේත ලෝකේ කල්ප ගානක් දුක් විඳින්න වෙනවා. මල මුත්‍රා අනුභව කරන්නට වෙනවා. සරව ජරාව අනුභව කරන්නට වෙනවා. බෙල්ල ඇඟිල්ලක් වාගේ කඳ කළ ගෙඩියක් වාගේ තියාගෙන මොන දුක් විඳින්නට වෙනවද පින්නතුනේ. කවදා පිනක් දහමක් කරගන්නද? වතුර ටිකක් හරි සතෙකුට දෙන්න පුළුවන් මොන ආත්මෙද? ඕකෙන් හොඳට වැඩ ගන්න. බල්ලෙකුට බළලෙකුටවත් ගහන්න එපා පින්නතුනේ. සත්තෙකුටවත් හිංසා කරන්න එපා. මං දැකලා තියෙනවා පාරේ යනකොට සමහරු ඔය බල්ලෝ පන්නන් එනවනේ. අනේ මිනිස්සු ඇඟට කපනවනේ. කපන්නේ නැද්ද? පින්නතුනේ අර වෛර පිරිමහන්නේ සත්තු. ඒ සත්තුන්ට ඒවත් තේරෙන්නේ නැහැ. එහෙම වෙයි කියලා තමා මෙහෙම බණ කියන්නේ. අපි මොකටද ඉතින් බල්ලෝ වෙන්න යන්නේ? ඒ සත්තුන්ගේ ආත්මේ මුදව ගන්න. එහෙම නොකර ඉන්න. එහෙම නොකර ඉන්න පුළුවන් මිනිස් වෙලා ඉපදුනහම විතරයි. මං යෝජනා කරනවා ඇත්තන්ට මදුරුවෙක්වත් මරන්න එපා. මේක නොකර ඉන්න පුළුවන් මේ ආත්මේ විතරයි. නිරෝගී සම්පත්ති ප්‍රාර්ථනා කරගෙන වෙනතුනේ ධනංජානි වාගේ. අන්තිමේට ධනංජානිව අරගෙන යනවා ක්‍රමක්‍රමයෙන් දිව්‍ය ලෝකයට. හිත පිහිටවනවා. ක්‍රමක්‍රමයෙන් අරගෙන ගිහිල්ලා බ්‍රහ්ම ලෝකය දක්වා අරගෙන ගිහින් නවත්තනවා. ඒ මහා ප්‍රඥාවන්ත සැරියුත් මහ රහතන් වහන්සේගේ බලය හැකියාව ඒ කරලා උන්වහන්සේ ජේතවනාරාමයට වඩිනවා. වඩිනකොට බුදුරජාණන් වහන්සේ පින්නතුනි බණ පටන් අරන් පැය මේ වහින්න කලින් බණ කියලා ඉවර කරනවා බය වෙන්න එපා. අඩේ වහින්න එපාලු. බුදුරජාණන් වහන්සේ අහනවා සැරියුත් මහ රහතන් වහන්සේගෙන් කොහෙද වැඩි? සැරියුත් මහ රහතන් වහන්සේ කියනවා බුදුහාමුදුරුවනේ ධනංජානි අසනීප වෙලා හිටියා. බලලා එන්ට ගියා. බුදුහාමුදුරුවෝ කියනවා සැරියුත් මහ රහතන් වහන්සේට සාරිපුත්‍රය අපරාධේ. ඇයි අපරාධේ? ධනංජානි නිකන් බ්‍රහ්ම ලෝකේ තියලා ආවේ ඇයි? තව ටිකක් බණ කියන්න. සෝවාන් වෙන්න ලං වෙලා හිටියේ. මේකේ තප්පරයක්වත් මිස් කරන්න එපා පින්නතුනේ. ධ්‍යාන උපදවන්නට පුළුවන්. තරහව නැති කරන්න ඕනේ. සැරියුත් මහ රහතන් වහන්සේ අසුරු සැනින් බඹලොවට වඩිනවා. වැඩලා ධනංජානි සෝවාන් මාර්ගඵලලාභියෙක් බවට පත් කරන්න බණ කියනවා. එදා ඉඳන් තමයි බුදුවරු ඉගැන්වුවේ. අපි බණ කියන්නේ දිව්‍ය ලෝකවල බ්‍රහ්ම ලෝකවල මිනිස්සු තියන්ට නෙමෙයි. ඉදං මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයාවහං හෝතු සබ්බ දුක්ඛා පමුච්ඡතු. අහන බණ පදයක් ගානේ පාරමිතාවක් කරගන්න. මේවා පුරන්ට කය වචනය සංවර කරගන්න. මම මෙහෙම දේශනා කරන්නේ මේ යුගය හරියට තරුණ මහත්තුරු බණ අහන කාලේ. හරියට තරුණයෝ ධර්මය වැළඳ ගන්න කාලේ. කොච්චරද කියනවා නම් පින්නතුනේ ඔය එක අම්මා කෙනෙක් ඔය ෆොටෝ එකක් එවලා තියෙනවා.. කොල්ලට අවුරුදු 22යි. ද 21යිද මන්දා. තාත්තගේ රෙදි හෝදනවා ටැප් එක ගාව දාගෙන. කොල්ලා හා අම්මා කියනවා. හාමුදුරුවනේ දවසක් දෙකක් මේ හාමුදුරුවෝ කෙනෙක්ගේ බණ අහනවලු බලනකොට. ඇහුවලු දැන් කවුද අම්මලාට බණ අහන්න කියන්නේ? අර පුතා. ළමයි තමයි පෙන්නන්නේ. ළමයිට තමයි ඌමනාව තියෙන්නේ. ඒ අම්මා කියනවා හාමුදුරුවනේ කොල්ලා වෙනදා රෑ 10 11 වෙනකන් ගෙදර ආවේ නෑ. මොන හේතුවක්ද දන්නේ නෑලු. දැන් අපි කනකොට කොල්ලට බත් කන්න ඕනෑලු. තාත්තගේ රෙදි ටික හෝදනවලු. කියනවා තාත්තා හිටියේ දරුවෝ අතෑරලාලු. මේවා හැදෙනවා. දෙමව්පියන්ට ලොකු වගකීමක් තියෙනවා. ඔය එක තාත්තා කෙනෙක් මට කියනවා මේ පැත්තේ වල කොල්ලෝ ගංජා ගහනවද නෑ? නැතුව ඇති මං හිතන්නේ. නෑ, බොහෝ පැතිවල ගංජා නම් තව කොහෙද නේ මේ අවුරුදු 16 17 පැටව් ඇච්චෝ බැච්චෝ ගැහුවොත් එහෙම දෙකට කැඩෙනවා. අර බයිසිකල් ගත්තාම ඉමක් කොනක් නැතුව යන ළමයි ඉන්නවද මේ පැතිවල? ඉන්නවලු. මං දැකලා තියෙනවා සමහර ළමයි අනේ පව්. හෙල්මට් එක දැම්මහම කුකුළට තොප්පිය දැම්මා වගේ. ඔළුවට වඩා හෙල්මට් එක ලොකුයි. එහෙම තියෙනව නේද අර දිගට? මේ බයිසිකල් පව් ඉතින් ඒ දරුවෝ. ඒ දරුවෝ මේ තැන්වල ඉන්නවනම් දැන් ඔය මං කියනවට සාක්කුවටත් දාන්නකො ලයිට් එකක් හරි තියෙනවා සාක්කුවේ. ඒ උන්ගේ සාක්කුවල දුම් ගාලා බලු. හුණු පැකට්. ඔය පෙති බොහොම ඉක්මනට මේවට හුරු කරන සමාජයක්. එක තාත්තා කෙනෙක් කියනවා කොල්ලට අවුරුදු 16යි හාමුදුරුවනේ ළමයා ටිකක් මුරණ්ඩුයිලු. මං ඇහුවා දැන් ඔය ඇත්තෝ මොකද කරන්නේ මුරණ්ඩුකමට? මං ටිකක් තදට ඉන්න පටන් ගත්තලු එතන ඉඳන්. මේ ඇත්තොත් එහෙම වෙන්න. ළමයි දඟයි නම් අම්මලා තාත්තලා මොකද කරන්නේ? තදට ඉන්නවා. ඕවා දඩ ගොන් වැඩ පින්නතුනේ. මෝඩකම් මොනවාද? ළමයිට තදට ඉන්න එක. මම ඇහුවා අර තාත්තගෙන් කොල්ලා එහෙනම් මත්ද්‍රව්‍ය වලටත් හුරු වෙලා ඇත්තේ කියලා. නෑ එහෙමනම් දැනගන්න නෑලු අම්මගේ වැඩේ හැම වෙලේම කොල්ලා කට ඉබින එකලු. කොහේ හරි ගිහින් ආපු ගමන් මොකද කරන්නේ? කට ඉබිනවා. ඔය පෙරේදා නේද පළවෙනිදා තිබ්බ වැලිකන්දේ පොළොන්නරුවේ ලොකු දේශනාවක්. මං හිතන්නේ 5000කට වැඩි සෙනඟ වැලිකන්ද නගරේ ක්‍රීඩා පිටියේ. ලෝක ළමා දිනය දවසේ මං විශේෂ වශයෙන් කිව්වේ දරුවන්ට ආත්ම ගෞරවය දෙන්න. දරුවන්ගේ පෞරුෂය රකින්න. ගෙවල් වලින් කරන මහ කැත වැඩක් තමා පින්නතුනේ දරුවන්ගේ පෞරුෂය කොන්ද කඩනවා ගෙදරේ. කොල්ලෙකුට තියෙන්න ඕන හොඳ ආත්ම අභිමානය. ඒක බුදිය ගත්තට පස්සේ දොරට කන තියාගෙන ඉන්න බං මොකද කරන්නේ කියලා අහන්න. අම්මලාගේ තාත්තලාගේ වැඩ. මම ඇහුවා අර තාත්තගෙන් ඔය තදට ඉන්න මතක් වුණා වගේම කවද්ද ළමයාත් එක්ක අන්තිමට බත් කටක් කෑවේ? මතක නෑ. මේ තාත්තලාට මතකද? කවද්ද කොල්ලට අන්තිමට බත් කටක් කැව්වේ? කවද්ද ළමයාගේ ඔළුව අත ගෑවේ? එතකොට කියනවා මේ එහෙම බුරුලට ඉඳලා බෑලු. වෙන්න වෙන්න මොකද වෙන්නේ? ළමයි බුදුහාමුදුරුවෝ උගන්වන්නේ මොකද්ද? එකට එක කරන එක නවත්තන්න. ගෙවල් වල ප්‍රශ්න ගොඩක් අඩුයි කට වහගෙන එක ඉන්නවනම්. එකක් කිව්වොත් අනිත් පැත්තෙන් 60ක් විතර කියන්නේ නැද්ද අපේ ගෙවල් වල? කොහෙද සමථය? කොහෙද මෛත්‍රිය? එකට එක කියන එක නවත්තන්න පුරුදු වෙන්න. එකට එක කරන එක නවත්තන්න. මං ඇහුවා අර තාත්තගෙන් කවද්ද අන්තිමට කොල්ල අරගෙන මගේ පුතේ කියලා තුරුල් කරගත්තේ? එක දවසක්වත් නෑ. අර බෙදාගෙන ඉන්නව නේද ගෙවල් වල? මේ තාත්තා සැරට ඉන්නවා අම්මා බුරුලට ඉන්නවා. අනේ කවුද ඔය කියන්නේ? හදාගත්ත මනස්ගාත. වෙන්නේ දරුවෝ ඈත් වෙන එක විතරයි. මං අපේ තාත්තලාට කියනවා. ඔය ඇත්තොන්ගේ අර බජාර් භාෂාවෙන් කියන්නේ ආතල්නේ. ඔය ඇත්තන්ගේ ආතල් හින්දා දරුවෝ නැති කරන්න එපා. ඒ මොකද්ද? දරුවොත් එක්ක බත් කටක් කාලා බුදිය ගන්න තියෙන වෙලාව කොහෙවත් යන උන් එක්ක බොණ්ඩ දාගන්න එපා. බිරිඳයි දරුවෝයි එක්ක ගෙදර ඉන්න තියෙන වෙලාව කොහෙවත් යන මිනිස්සුන්ගේ පාටි වලට ගිහිල්ලා වැඩක් තියෙනවද? එක බිරිඳයි දරුවෝයි එක්ක ඉන්න නිදා ගන්න බත් ටික කණ්ඩ වැළඳ ගන්න තුරුල් කරගන්න තියෙන වෙලාව හම්බ කරන්නම යට කරන්න එපා. මේවා නම් පුරුදු වෙන්න වෙනවා පින්නතුනේ. මේවා පුරුදු වෙන්නේ නැතුව නේ ඔය කඨින සිවුර ගිහිල්ලත් වැඩක් තියෙනවද? මෙව්ව ගෙදරක නැත්තම් චෛත්‍ය ගෙඩි පිටින් ගිහිල්ලත් වැඩක් තියෙනවද? මේවා තියෙන්න ඕන පින්නතුනේ. ගෙදරක ආදරය තියෙන්න ඕන. ගෙදරක ව්‍යාපාදය නැති කරන්න පළමු තැන ගෙදර වෙන්න ඕන. වෛරය, ක්‍රෝධය, ද්වේෂය පටන් ගන්නෙ ගෙදරින්. ඒක එතනින් නැති කරන්න පුරුදු වෙන්න ඕන. ඒ නිසා කාලෙකින් හම්බෙච්ච මනුස්සාත්ම භාවය තුළ කුලප්පුව නවත්ත ගන්න. හරි නිහතමානී වෙන්න. ඔය හරි අමාරුයි මේ පන්සල් කෙරුවා මේ පැතිවල නම් නැතුව ඇති. බැරි වෙලාවත් දහම් පාසලක් තියෙනවද මේ? ළමයා තරඟ වලට දැම්මේ නැත්තම් එහෙම දායකයනුත් එක්ක අස් වෙනවා. දැන් ඔය මේ පාර කඨින ඔය පින්නතුන්ද කරන්නේ? කොහොමද කිට්ටු කරලා හාමුදුරුවෝ කිව්වා නම් එහෙම නෑ වෙන කට්ටියක් කරන්න කියලා. අය මේකට බත් අම්බලා ඉවරයි. මිනිස්සු හරියට මං කියන්නේ මේ පැති වල එහෙම නැතුව ඇති අනික් පැති ගැන හොඳ. මේ පිරිමහනවා පන්සල් එක්ක හාමුදුරුවෝ එක්ක නේ දායක සභාවෙන් මොකක් හරි වුණොත් එහෙම කාත් එක්කද වෛර පිරිමහන්නේ? හාමුදුරුවොත් එක්ක. පන්සල් යන්නේ හාමුදුරුවෝ අවුල් කියලා. ඔය මේ පැති වල තියෙනවද මරණාධාර සමිතිය මෙව්වා? සභාපතිලා ඇවිල්ලා ඇත්තේ එහෙනම්. නෑ මේ පැති වල එහෙම සභාපතිලා එහෙම නැතුව ඇති. බොහෝ පැතිවල ඔය මරණාධාර සමිති දායක සභාවල සභාපතිලා මගේ අම්මා දිසාපතිකම කරනවා අය කරන්න පින්නතුනේ. පුදුම එකක් නේ තියෙන්නේ. මං කියන්නේ මෙහෙ එහෙම නෙමෙයි, මෙහෙ එහෙම නැතුව ඇති. අනෙක් පැතිවල එහෙමයි. අය මිනිහට කියලා පඩි හම්බෙන්නේ. අර මැරිච්චාම දෙන ඔය පෙට්ටියට දෙන කීයක් හරි තමයි ඉතින්. සමහර ළමයි කියනවා අරුන් ඉන්නකන් අපි යන්නේ නෑලු. කියන්නේ නැද්ද? ඔය එවුන් මෙවුන් හාන්දුරලා ගාව ගන්න එපා මොකේටද? මේ දෙයියනේ කියලා විහාර මන්දිරේ තියෙනවා. ඇවිල්ලා බුද්ධ වත හොඳට කරන්න. බැරිද? චෛත්‍ය මලු අමදින්න. බෝ මලු අමදින්න. කාටද පින් සිද්ධ වෙන්නේ? මොකටද බුදුහාමුදුරුවන්ගෙන් පලි ගන්නේ? මොකටද ශාසනයෙන් පලි ගන්නේ? මං අහනවා මේ පන්සලට ඇවිල්ලා ඉන්න තරුණ මහත්තුරුන්ගෙන්. කවද්ද අන්තිමේට ගෙදර ඉන්න අම්මටයි තාත්තටයි දන ගහලා වැන්දේ? එහෙම මතක තියෙනවද? කවද්ද ඇවිල්ලා බෝමලු ඇමදුවේ? දැන් ගේ වෙලාවක් නෑ කියලා. පින්නතුනේ අපිට වෙලාව තියෙනවා මොන වෙලාවටද?. ඒ වෙලාව හැදෙන්නේ ටික ටික බැරි ගැහෙනකොට. මේ මොක කොහොම කෙරුවත් අත්තාහි අත්තනෝ නත්ථි, අපිට අපිත් නැති වෙනවා පින්නතුනේ. අතපය වැඩ කරන කාලේ මේවා ටික ටික කරගන්න. කවදා කරන්නද? මේවා ටික ටික පුරුදු වෙන්න. අදටත් ධාතු කරඬුව වඩම්මනකොට අපි නැගිටිනවද, නැගිට්ට වෙනවද? නැගිට්ට වෙනවා. ඒ අපේ බුදුහාමුදුරුවෝ කරපු මොන පින්කමක්ද? පින්වත්නි, සංඛ සිටුවරයා වෙලා ඉන්න කාලේ තමන්ගේ එකම පුතා සුසීම පසේ බුදු කෙනෙක් වුණා. පසේ බුදු වුණාට පස්සේ ඒ ධාතු තැන්පත් කරලා හදපු චෛත්‍යේ වල් පැලෑටි ගැලෙව්වා. සුදු වැලේ ඉස්සා පැන් කෙණ්ඩියක් පූජා කරා. ඔච්චරයි. අදටත් තථාගතයන් වහන්සේට විපාක දෙන්න. ධාතුන් වහන්සේලා තැන්පත් චෛත්‍ය මළුව පිරිසිදු කිරීම. ඔච්චරයි. අපිට බල්ටි ගහ ගහ මෙව් අතු ගන්න බැයිද? කොහොම වෙලාව ගන්නට පුළුවන්? ශ්‍රමය දන් දෙන්න. ළමයින්ට පුළුවන්, අපේ අම්මලාට තාත්තලාට තරුණ මහත්වරුන්ට පුළුවන්. ඔය නේ රැඩිකල් හා ඒවා තියෙන්න ඕන. කමක් නෑ. මග කුමාරයා චක්‍රවර්ති රාජ සම්පත්තිය ලබාගත් මොනා කරලාද? ශ්‍රමය දන් දීලා. මතක තියාගන්න, හැමදාම ශ්‍රමය දන් දෙන්න බෑ. ශ්‍රමය දන් දෙන්න ශාසනය වෙනුවෙන් ඕක කරන්න පුළුවන් හයිය ශක්තිය තියෙනකම් විතරයි. ඒ නිසා කාරුණික පිනතුනි, මේ කියපු එක වචනයක්වත් අපත්තේ නම් දාන්න එපා. මේ කියපු එක වචනයක්වත් නොසලකා හරින්න එපා. ඒකට බරපතල හේතුවක් තියෙනවා. දැන් කවදනම් ආය අපි මිනිස් වෙලා උපදීද? ඉපදුනත් කවදනම් මට ආය මහණ වෙන්න හම්බෙයිද? මහණ වුණත් කවදා ආය බණ කියන්න හම්බෙයිද? බණ කියන්න හම්බුණත් මිනිස්සු අහන විදිහට දැනෙන විදිහට කවද බණ ටිකක් කියන්නද? ඒ ගැන පුදුම හැඟීමෙන් අයියාගේ මිනිය ගෙදර තියෙන කොටත් බණවලට ගියා. පාංශකූලේ කරලා දානේ කරලා ආවත් හරි තව ගෙදර යන්න බැරි වුණා. ඇයි ඒ? ජීවිතේ නවතින්න එපා කිසිම තැනක. අකාරුණිකකම නෙමෙයි. සංවේදී නැතිකම නෙමෙයි. දවසට 4-5 ගමනක් කතා කරනවා. එහෙම නොයන්නේ අම්මගේ තාත්තගේ ඉල්ලීම හින්දා. ඒ කට්ටියගේ ඕනකම හින්දා. සියලු අවශ්‍යතා සම්පූර්ණ වෙනවා. මොකද භෞතික ලෝකේ සමහරක් දේවල් නිසා ආධ්‍යාත්මික ඒ සංවර්ධනය නවතින්න පුළුවන්. අර දන්නව නේද අර කිරිහාමි සිල් ගන්න ගිහිල්ලා වෙච්ච වැඩේ. ඔය පෙහෙවස් සමාදන් වෙන එක, සිල් ගන්න එක, ආධ්‍යාත්මය හදන එක. ඔය කොහේ හරි ගිහිල්ලා ඒ බණ භාවනා කෙරුවට ඒක ගැටලුවක් නෑ, ඒවා කරන්න ඕනේ. සියල්ල අතාරින්න ඕනේ මනසින්, ඒවා කරන්න ඕනේ මනසින්, ඒවා කරන්න ඕන හොඳ අවබෝධයකින්. එහෙම නැතුව අර අන්ධ ඇතාගේ ලක්ෂණ කිව්වා වාගේ ධර්මය අල්ලගන්න එපා. ඔයත්තන්ට මේ වචන අපත් කරන්න එපා කිව්වේ අප්‍රමාණ කරුණාවකින් සහ කැපවීමකින් කියන නිසා. අධිෂ්ඨාන කරගෙන මේ විදිහට ජීවිතේ ගොඩනගා ගන්න. පළවෙනි යෝජනාව, හෙට ඉඳන් ගෙවල් වල. කිසි කෙනෙකුට තෝ කියලාවත් කතා කරන්න එපා. පුළුවන්ද? හෙට ඉඳන් ගෙවල් වල කිසි කෙනෙකුට තෝ කියලාවත් කියන්න එපා. හෙට ඉඳන් ගෙවල් වල කිසි කෙනෙකුට කුණුහරුපයක්වත් කියන්න එපා. කටම තමා පරිස්සම් කරගන්න ඕන. අර මම මේ කියන්න හිටියේ වැස්ස පෑවුවා නේද කියලා. කරුමටවත් වැස්සොත් එහෙම ඉවරයි. අර හාමුදුරුවන්ගේ කට කියලා අනිත් පාර. ඔය අර අහලා තියෙනව නේද අර ඉබ්බ උඩින් ගියපු හැටි. ඔය වතුර පිරිච්ච පොකුණක හිඳිච්ච පොකුණක අර ඉබ්බෝ කියනවනේ කොක්කුන්ට උඩින් ගිහින් දාපන් කියලා. කොක්කු මොකද කරන්නේ? මේ වගේ කෝටුවක් අරගෙන දෙපැත්තෙන් හපාගෙන ඉබ්බට කියනවා මැද්දෙන් අල්ලගනින් කියලා. හැතැම්ම දෙකක් විතර උඩින් යනකොට යට හිටපු මිනිස්සු වගයක් මොකද කරන්නේ? ඉබ්බට ඔච්චම් කරනවා. ඉබ්බට කේන්ති ගිහලා ඉබ්බ බයිනවා. ඉබ්බෝ නම් වෙන්න එපා. ඒ අපිට ඇත්තටම අපි කලබල වෙන්නේ කවුරු හින්දාද? අපේ වැරදි වලට අපිට කේන්ති යනවද? අපි අතින් ගෙදරක පිගානක් බිඳුනොත් මොකද කරන්නේ? බයිනවද? හිමීට සද්ද ඇහුණ නැත්නම් කටු ටික අල්ලා විසික් කරනවා මිසක්. අපි සාලේ ඉන්නකොට කුස්සිය පැත්තේ සලන් ගාලා ඇහුනොත් එහෙම බිත්තිත් එක්ක පෙරලන ගාන නෙමෙයිද කතාව? අපි අපේ වැරදි වලට කලබල වෙන්නේ නෑ. ඔය අනුන්ගේ වැරදි වලට කලබල වෙන එක නවත්තන්න. ඉබ්බා වැටෙනවා. කොක්කු සුමානකින් විතර ආය එනකොට තව ඉබ්බෙක් ඉන්නවා. ඒ ඉබ්බත් කියනවා කොකෝ වතුර තියෙන තැනකට ගිහින් දාපන් කියලා. කොක්කු කියනවා ඉබ්බොන්ගේ කටවල් හොඳ නෑ. ආය කවදාවත් ඉබ්බව අරන් යන්නේ නෑ කියලා. 1000ක් පොරොන්දු ගෙවිස්වාගෙන බැරිම තැන කොක්කු මොකද කරන්නේ? ආයෙත් මේ විදිහ කෝටුවක් අරගෙන දෙපැත්තෙන් හපාගෙන ඉබ්බට කියනවා මැද්දෙන් අල්ලගනින් කියලා යනවා. ඔහොම හැතැම්ම දෙක තුනක් යනවා. ආයෙත් අර බිම හිටපු මිනිස්සු වගයක් ඔච්චම් කරනවා ඉබ්බ උඩින් යනවා කියලා. ඉබ්බගේ ඉවසීම කොච්චරද කියනවා නම් අර කෝටුව තව ටිකක් තදට හපාගත්තා. මීටර් 500 නම් පැන්නේ නෑ. ඉබ්බට ඉන්නම බෑ. ඒ අර කොක්කු නිකමටවත් කියන්නේ නෑනේ ඉබ්බ උඹ කලින් එකා වගේ නෙමෙයි හොඳයි කියලා. බැරිම තැන ඉබ්බ අහනවා කොක්කුන්ගෙන් යාළුවනේ මං හොඳයි නේද කියලා. ඒ ඉබ්බට මොකද? වැටිලා මැරෙනවා. මේක මේ අටලෝ දහම ගැන උගන්වන හරි අපූර්ව. යනකොට කාට හරි රවාගෙන යන්නකො බලන්න. නෑ නිකන් මං කියනවා අතාරින්න නැද්ද අනිත් පැත්තට. රවණ්ඩවත් බෑ. කවුද කුලප්පු වෙන්නේ? පුරුදු වෙන්න. ඉවසන්න. විනයෝච සුසික්ඛිතෝ. විනයක් තියෙන්න ඕන. ශිල්ප ශාස්ත්‍ර දැනීමක් තියෙන්න ඕන. එහෙම වුණාම තමයි අටලෝ දහමේ කම්පා වෙන්නේ නැතුව එන්න පුළුවන්. නැත්තම් අර පේන්නේ නැද්ද වඳුරන්ට දැලි පිහ වුණා වාගේ නේ කිසි අනක් ගුණක් නෑනේ. මේ පොඩි කොල්ලෝ සුටුස් ගාලා හෙල්මට් එකෙන් ගහනවා අනිත් පැත්තට මොකක් හරි වුණාම. ඒ පුදුම ඛේදවාචකයක්, සමාජ ඛේදවාචකයක් මේකේ තියෙන. අනෙකාගේ දුක අඳුරන්න පුරුදු වෙන්න. ගොඩක් වටිනවා කට පරිස්සම් කරන් ඉන්න ඕන. ඉවසන එක නම් හොඳටම තියෙන්න ඕන. මොකක්ද අවසාන ප්‍රතිඵලය ඉවසන එකේ? ඇත්තෝ කියනවනේ නේද හාමුදුරුවනේ ඉවසලා ඉවසලා බැරිම තැන තමයි මේ කෙරුවේ කියලා. මං ඉතින් ඔය බන්ධනාගාරවල ලංකාවේ නොගිය බන්ධනාගාරයක් නැතුව ඇති. මොකේටද? දේශනාවලට. කොච්චරවත් යනවා. අවුරුදු 19 කොල්ලෝ 20 21. අඬලා කියනවා ඇවිල්ලා මොනවද?. හාමුදුරුවනේ මේ බණ ටික එළියෙන් අහන්න තිබ්බනම්. මිනිස්සු කඩු කිනිසි අරගෙන ඇවිල්ලා තියෙනවා ළඟට. ළඟින් තියලා කියනවා ඔය දකුණේ පැත්තේ මනුස්සේ අදටත් හිරේ යන්නේ නැතුව ඉන්නේ හාමුදුරුවෝ හින්දා කියලා. ඒ ගෙදර පහන තියෙන තැන මගේ ෆොටෝ එකක් ගහලා කත්නෝරුවේ හාමුදුරුවන්ට පින් සිද්ධ වේවා කියලා. ඇයි? ඒ මනුස්සයා කියනවා ළමයා වඩා ගන්න හාමුදුරුවෝ හින්දා. ගෑනු දරුවෝ එක්ක ඉන්නේ හාමුදුරුවෝ හින්දා. පුදුම ඉවසීමක් හාමුදුරුවනේ දැන් තියෙන්නේ. වෙනද කඩේකට ගිහිල්ලා බඩුවක් ඉල්ලන පමාවෙන් දුන්න නැත්තම් අඬ දබර කරපු මම දැන් පුදුම හික්මීමක්, පුදුම නිමිච්චකම තේරුම් ගත්තලු මේකේ අවුරුදු 700-800ක් ජීවත් වෙන්නේ නෑ කියලා. ඔච්චරයි. මේ බොහෝම කෙටි කාලයක් ඉන්න වෙලාවේ වචනකින්වත් කිසි කෙනෙකුගේ හිතක් නම් රිද්දන්න එපා. වාචාය සංවරෝ සාධු. වචනේ සංවර වෙන්න. නත්ථි මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් පතන්න එපා. නත්ථි මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. ධර්මයෙන් තොර සරණක් පතන්න එපා. මොකද ඒ සබ්බ රතින් ධම්ම රතින් ජිනාති, සියලු රතින්ට එහා ගියපු රතියක් තියෙන්නේ ධර්මය. ඒක හොඳට කා වැදුනහම සබ්බ පාපස්සා එකදු අකුසලයක්වත් කරන්න එපා. කුසලස්ස උපසම්පදා, කුසල් පමණක් වැඩි දියුණු කරන්න. සියලු බුදුවරුන්ගේ අනුශාසනාව. රහසින්වත් හිතකින්වත් පව් කරන්න එපා. ඇත්තෝ කියයි දැන් හාමුදුරුවනේ අපි ගෙවල් වල කොච්චර හොඳට ඉන්න ගියත් ඉන්න බෑනේ කියලා. ඕකනේ තියෙන ප්‍රශ්නේ. නිකමට හිතන්. ඔය අදත් එක අම්මා කෙනෙක් මට කියනවා ජීවිතේම එපා වෙලා තියෙන අම්මා හින්දාලු. ඇයි ඒ? ගෙදර සැනසීමෙන් ඉන්න දෙන්නේ නෑලු. ඇත්තන්ට එකම හිස රදේ ගෙදර කට්ටිය. වෙන කවුද? ගෙවල් වල එනකොට නැකත් එක දෙරි ගහලා ලේ ටික පිච්චිලා නෙමෙයි තියෙන්නේ. ගෙදර මිනිස්සු. දැන් පුරුදු වෙන්න ඕනේ. මිනිස්සු දෙන්නේ මොනාද? මිනිස්සු ගාව තියෙනවා. දැන් මම මේක කියනකොට හිතන්න ඕන අපි ගාව මොනවද තියෙන්නේ? කැතකම තියෙන මිනිස්සු කැතකම දෙනවා. වෛරය තියෙන මිනිස්සු වෛරය දෙනවා. අනෙක රිද්දන්න ඕන කියලා හිතේ වෛරය පැහෙන මිනිස්සු ළඟ තියෙන ඒවා දෙන්නේ පින්නතුනේ. අපි මොනා කරන්නද? එහෙමයි කියලා ඒවා අපි ගන්න එපා. දන්නවනේ අර ජර්මනි තාප්පේ ගැහුවට පස්සේ අනිත් පැත්තේ දකුණේ මිනිස්සු මොකද කරේ? අතු ගාලා තිබ්බ කුණු රොඩු සේරම දානවා. ඔය නැගෙනහිර බටහිර. නැගෙනහිර මිනිස්සු බටහිරට දානවා. බටහිර මිනිස්සු මොකද කරන්නේ? ඒ පැත්තේ තිබ්බ එළවලු පළතුරු කඩලා මලු වල දාලා තාප්පේ එල්ලනවා. එල්ලලා බෝඩ් එකක් ගහනවා. අපි දෙන්නේ අපි ගාව තියෙනවා කියලා. මතක තියාගන්න. මිනිස්සු දෙන්නේ මිනිස්සු ගාව තියෙන ඒවා. ඔය කටවල් වලින් මේ වෙනකොට කී පාරක් කියලා තියෙනවද කියලා නැද්ද? ඔය අපි හිතුවේ නෑ එවුන් අපිට මෙහෙම කරයි කියලා කියලා. ඕන තරම් කියලා ඇති. අය හිතන්න දෙයක් නෑ, ඒක මිනිස්සුන්ගේ හැටි. ඒක මිනිස්සු ගාව තියෙන එක දෙන්නේ පින්නතුනේ. අසත්පුරුෂකම තියෙන මිනිස්සු අසත්පුරුෂකම දෙනවා.. අපි මොකටද අසත්පුරුෂ වෙන්නේ? අපි ගාව තියෙන අනෙකාගේ කොච්චර අසත්පුරුෂකම්, නොමිනිස්කම්, කෙලෙහි ගුණ නැතිකම් තිබ්බට කමක් නෑ. අපි ගාව කෙලෙහි ගුණේ තියාගන්න. ගොඩක් මිනිස්සුන්ට මතක නැති කේස් එකක් ඕක මොකද්ද? ඔය කියන්නේ නැද්ද අපි ඒ කාලේ උන්ට මෙහෙමයි කෙරුවේ කියලා කියනවනේ. කියන්නේ එහෙම නෑ ආයෙ එහෙම. කෙලෙහි ගුණේ නැත්තම් අපි මොකක් කරන්නද? ඒ ගුණය අපි ගාව තියාගන්න. මගුල් බණ කියන්නත් කලින් තථාගත බුදුහාමුදුරුවෝ ලෝකෙට පෙන්වුවේ මොකද්ද? කෙලෙහි ගුණ සලකන්ට කියලා. ඔය අපිට ඔය ෂොට් එක දෙන තරමක් දෙන්නේ කවුද? කාලයක් අපෙන් යැපුණු මිනිස්සු නෙමේද? හොඳට බලන්න. දැන් ඔය ඇත්තෝ මෙහෙම කියනකොට හිතනවා ඇති අපි ගාව හිටපු යාළුවෝ නේ උදව් නෑ. ඒ මං කියන්නේ මේ මිනිස්සු ගන්න නෙමෙයි. කසාද බිරිඳ කසාද ස්වාමිය ඒ උදවිය තරම් රිද්දන්නේ වෙන කවුද? දැන් ඔය මං ඉතින් පවුල් 800ක් ගැන විතර දන්නවා. ඔය කෙළල ඇවිල්ලා කුණුහරුප කියලා බයිනකොට රිදෙන්නේ නැද්ද? කවුද රිද්දන්නේ? පිට මිනිස්සු කවර කතාද? මේ වයසක අම්මලාගෙන් තාත්තලාගෙන් අහන්න දරුවෝ සලකනවද කියලා. බෙහෙත් ගේන්න යනවා ඇති. කණ්ඩ දෙනවා ඇති. තව මොනවද කරන්නේ? සතුටු සාමීචියක් තියෙනවද? කවද්ද ඔය ගෙදර ඉන්න අම්මගේ තාත්තගේ අන්තිමේට තෙල් ටිකක් ඔළුවේ ගෑවේ? නෑ මං නිකන් කියනවට මතක් කරන්නකෝ බලන්න, කම්පා වෙන්න එපා. කවද්ද මම්මගේ අම්මගේ ඔළුවේ තෙල් ටිකක් ගෑවේ? තාත්තා කකුල් දෙක මිරකපු කාලයක් මතකද? මෙව්ව මොකෝවත් නෑ. මේකේ නිවන් දකින්න තමයි ඔට්ටු වෙන්නේ හෝ ගාලා. පුරුදු වෙන්න. අර කිරි බොන කාලේ බත් කණ්ඩ යන්න එපා. ප්‍රගුණ කරන්න. ඒ සඳහා අවශ්‍ය ශක්තිය ධෛර්යය. බණ පටන් අරන් පැය එකහමාරයි. ඔය සියලු දෙනාට දළදා හාමුදුරුවන්ගේ පිහිටෙන් ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. වැදගත්ම කාරණය තමයි පින්වතුනි, කාලෙකින් ලැබිච්ච මනුෂ්‍යාත්ම භාවය තුල අර පතිරූප දේශවා සෝචනේ පුබ්බේච කත පුඤ්ඤතා, මිනිස්සුන්ට තියෙන්න ඕනේ පෙර කරපු පින් ඇති භාවයේ තියෙන්න ඕන. ඒ හින්දා පින් කරන්න නම් අපිට සුදුසු පරිසරයක් තියෙන්න ඕන. ගැලපෙන්නේ නැත්තම් හරියන්නේ නැත්තම් මොකද කරන්න ඕන? අර මණිකණ්ඨ නාගයාට වෙච්ච දේ දන්නවනේ. ඇවිල්ලා නාගයා උඩට එනකොට මැණික ඉල්ලනවා. දෙවෙනි දවසෙත් ඉල්ලුවා, තුන්වෙනි දවසෙත් ඉල්ලුවා, හතරවෙනි දවසෙත් ඉල්ලුවා. නාගයා මොකද කරුවේ? ආ පැත්ත පළාතකටවත් ගියේ නෑ. එහෙම වදයක් වෙන මිනිස්සු ඉන්නවා නම් අයින් කරලා දාන්න. වද එල්ලගෙන ඉන්න එපා. හිරිහැරයක් තියෙන මිනිස්සු ඉන්නවනම් අයින් කරලා දාන්න. ඔය විසර ගෙඩිය මිරිකලා සැර වැරියට පස්සේ ආයේ කැක්කුම නෑ පින්නතුනේ. ඕක තියාගෙන ඉන්නකම් කැක්කුමයි පුපුරු ගහනවා. ඒ හින්දා ඒ සඳහා අවශ්‍ය ශක්තිය ධෛර්යය මේ අම්මලාට තාත්තලාට සත්පුරුෂයෝ විදියට ජීවත් වෙන්න සුවිසි අනන්ත බුදු ගුණේ බලයෙන් ලැබේවා සාදු කියලා පතන්න. මේ උතුම් වූ ධර්ම දේශනාව මේ අපි මේ ආරාධනා කරාට කිව්වේ කවුද කියලාවත් දන්නේ නෑ මම මේ වෙනකන්. කළුද සුද්ද කියලාවත් දන්නේ නෑ.. ඒ ප්‍රසාද් චින්තක මහත්මයා පන්සලේ ඉන්න හාමුදුරුවන්ට දීර්ඝායු ප්‍රාර්ථනා කරනවා. ප්‍රසාද් චින්තක මහත්මයාගේ සුජීවත්ව ඉන්න අම්මටයි තාත්තටයි නිරෝගී භාවය ලැබේවා. ඒ අම්මා තාත්තා සතුටු වෙන්න ඕනේ අපේ දරුවෝ මේ විදිහට මේ කටයුතු කරනවා. පියුමි ප්‍රසාදි මහත්මියගේ සුජීවත්ව ඉන්න දෙමව්පියන් නිරෝගී භාවය ලැබේවා. ප්‍රසාද් චින්තක මහත්මයාගේ පියුමි ප්‍රසාදි මහත්මියගේ දරුවෝ දෙන්නට හොඳට ඉගෙන ගන්න හයිය ශක්තිය ධෛර්යය ලැබේවා. 63 වන ජන්මදිනය සමරන ඉන්ද්‍රාණි ප්‍රේමලතා මහත්මිය නිරෝගී භාවය ලැබේවා. ලලිත් රේණුකා ඇතුළු මියගිය පවුලේ සියලු දෙනාට පින්පෙත් අනුමෝදන් වේවා. සියලු දෙවියන්ට පින් අයිති වේවා. මේ බණ අහන්න ආපු අම්මලාට තාත්තලාට සංසාරේ කවදාවත් ලෙඩ දුකක් කරදරයක් වෙන්න හැදෙන්න එපා. සසර වසන තුරු නිවන් දකින තුරු අකල් මරණයකට ගොදුරු නොවේවා. සසර වසන තුරු නිවන් දකින තුරු වාසාවකට ලක් නොවේවා. සසර වසන තුරු නිවන් දකින තුරු දුගතියේ නොඉපදේවා. සසර කෙළවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්ට මේ පින් පාරමිතාවක් වේවා. සාදු සාදු සාදු. ඔහොම වැඳගන්න. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. සුවපත් වේවා..